ආයිබෝවන් කියලා පිළිගන්න ඔයාලා හැම දෙනෙක්ම ටෙච් තමයි බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ මේ ඩිස්ප්ලේ එකේ ප්ලේ වෙන විදියට කිසිම දැනුමක් නැති කෙනෙක්ට වත් හදා ගන්න පුළුවන් ලස්සන ඉන්ට්‍රෝ එකක් ගැන. ඉතින් එහෙමනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලට මේ වැඩේ කරගන්න ඕන වෙන ඇප් දෙකක් තමයි මෙන්න මේ Pixel Lab සහ KineMaster කියලා කියන්නේ. මේ ඇප් දෙකෙන් මුලින්ම Pixel Lab කියන ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන අපේ ඉන්ට්‍රෝ එකට පෙනෙන්නට අවශ්‍ය කරන ඒ වාක්‍ය හෝ වචනය මෙතන ටයිප් කරගන්න. මම මේ විදිහට ටයිප් කරගන්නවා. හරි. ඊට පස්සේ ඕකේ කරගන්නවා. ඊට පස්සේ මේ අපි ටයිප් කරගත්තු දෙයට ඔයාලා කැමති ලස්සන ෆොන්ට් එකක් ඇඩ් කරගන්න. මේ විදිහට මම ෆොන්ට් එකට ගිහිල්ලා ෆොන්ට් එකක් ඇඩ් කරගන්නවා. මේ ෆොන්ට් එක අපේ වැඩේට හොඳයි කියලා හිතෙනවා. මම ඒක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපි ටයිප් කරගත්තු දේ හරි මැදට මේ විදිහට අරන් ඕකේ කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ටෙක්ස්චර් කියන මේ ඉරිරි කොටුවක් තියෙනවා. ඒකට ගිහිල්ලා මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ඉන්ට්‍රෝ එක හදාගන්න අවශ්‍ය කරන හැම දෙයක්ම දාලා ලින්ක් එකක් තියෙනවා. ඒකෙන් ඒ හැම දෙයක්ම ඩවුන්ලෝඩ් කරගෙන මේ ඉන්ට්‍රෝ එක හදන්න පටන් ගන්න ඔයාලා හැමෝටම මතක් කරනවා. ඊට පස්සේ ඒ ගෝල්ඩ් පික්චර් එක අපි මේ ටයිප් කරගත්තු දෙයට ඇඩ් කරලා මේ විදිහට මේ enable disable කරලා බලන්න ඔයාලා ඒ ඔප්ෂන් එකේ මොකටද කැමති enable කරලා තිබ්බොත්ද disable කරලා තිබ්බොත්ද කැමති කියලා බලලා ඒක හරියට තෝරගන්න. ඊට පස්සේ මම මේ විදිහට enable එක හොඳයි කියලා හිතෙනවා. ඒක තෝරගන්නවා. ඊට පස්සේ කෙලින්ම දකුණු අත පැත්තේ යටම තියෙන කොටු සලකුණට ගිහිල්ලා ඒක transparent විදිහට දාගෙන අපි මේ ෆොටෝ එකක් විදිහට මේක සේව් කරගන්නවා. මම මේ විදිහට අල්ට්‍රා එකෙන් දාලා සේව් කරගන්නවා. ඔයාලා මේ විදිහට ෆොටෝ එක සේව් කරගන්න ඇති කියලා හිතනවා. ඊට පස්සේ Pixel app එකෙන් මේ විදිහට ඉවත් වෙලා KineMaster app එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ප්ලස් මාක් එකට ගිහිල්ලා 16:9 කියන එකට ගිහිල්ලා මුලින්ම මේ දකුණු අත පැත්තේ උඩ තියෙන මීඩියා කියන එකට ගිහිල්ලා බෑග්ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා කළු පාට අපි මේ විදිහට ඇඩ් කරගන්නවා. ඇඩ් කරගෙන ඒ ක්ලික් කරලා ඉන්ට්‍රෝ එක ප්ලේ වෙන්න ඕන අවශ්‍ය කරන තප්පර ගාන මේ විදිහට ඇද ගන්න. මම මේ විදිහට තප්පර 10ක් විතර මේක ඇද ගන්නවා. හරි. ඊට පස්සේ ඕකේ කරගන්න. ඊට පස්සේ මේ රතු පාට ඉර මුලටම අරන් ගිහිල්ලා 0 ඒ බිඳු ගොඩක් තියෙන තැනට අරන් ගිහිල්ලා ලේයර් කියන එකට යන්න. ඊට පස්සේ අපි Pixel Lab app එක භාවිතා කරලා ඒ ටයිප් කරගෙන සේව් කරගත්තු ෆොටෝ එක මේකට ඇඩ් කරගන්න ඕන. ඒකට මීඩියා එකට ගිහිල්ලා Pixel Lab එකට ගිහිල්ලා ඒ ෆොටෝ එක මේ විදිහට මේකට ඇඩ් කරගන්නවා. ඇඩ් කරගෙන මේ කහ පාට තීරුව බෑග්ග්‍රවුන්ඩ් එකේ තප්පර ගානට සමාන විදිහට මේ විදිහට ඇද ගන්නවා. ඊට පස්සේ මේක මේ විදිහට අල්ලලා අපිට අවශ්‍ය කරන ගානට පෙනෙන්න ඕන ගානට මේ විදිහට ලොකු කරගන්නවා, ක්‍රොප් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ in animation කියන එකට ගිහිල්ලා wipe right කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඒක ප්ලේ වෙන ස්පීඩ් එක. ඒක අපි මේ විදිහට වෙනස් කරගන්නවා. මේ 2.5 3.2 වගේ තියාගන්නවා. ඔව් ඒ ගාන හොඳයි කියලා හිතෙනවා. ඊට පස්සේ ඕකේ කරගන්නවා. ඕකේ කරගෙන ආපහු ලේයර් කියන එකට ගිහිල්ලා ඉෆෙක්ට් එකට ගිහිල්ලා බේසික් ඉෆෙක්ට් වලට ගිහිල්ලා මේ පළවෙනි එක තෝරගන්නවා. තෝරගෙන ඕකේ කරගන්නවා. ඕකේ කරගෙන ඊට පස්සේ මෙන්න මේ ෂේප් කියන එකට ගිහිල්ලා ඔයාලා බලන්න ඔයාලගේ මේ හරිය දාලා තියෙන්නේ ඒ බෝලෙට වෙන්න පුළුවන්. ඒක කොටුවට දාගන්න. කොටුවට දාගෙන පෙද කියන එක 50ට වැඩි කරගෙන ඕකේ කරගන්න. ඕකේ කරගෙන ආපහු ඒක සිලෙක්ට් කරලා මේ විදිහට මේක ක්‍රොප් කරගන්න. මේ ගානට ක්‍රොප් කරගෙන අපි මේ විදිහට අකුරු පේන්න අරන් ඒ අකුරු වලට එහා පැත්තෙන් මේක තියාගන්නවා. තියාගෙන ආපහු මේක මුලට අරන් ගිහිල්ලා මෙන්න මේ පේන වම් අත පැත්තේ තියෙන යතුර ක්ලික් කරනවා. යතුර ක්ලික් කරලා එතකොට ඔයාලට පේනවා ඇති මේ නිල් පාට ඒ කොටුවේ රතු පාට තිතක් ඇඩ් වුණා. ඒ විදිහට අපි මේ විදිහට
ඒක අකුරෙන් අකුර මේ විදිහට අරන් යනවා. අරන් ගිහලා තිබ්බාම අර රතු පාට දිට ඇඩ් වෙනවා. ඔයාලට පේනවා ඇති. ඔය විදිහට අරන් යනවා. මේ ඉන්ට්‍රෝ එක හදා ගන්න පුළුවන් සෑම දෙයක්ම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒවා ඩවුන්ලෝඩ් කරගෙන මේ වැඩේට බහින්න කියලා මේ වෙලාවත් මතක් කරනවා. ඔය විදිහට අකුරෙන් අකුර මේක අරන් ගිහලා අකුරෙන් අකුර තියාගන්න. ඊට පස්සේ ඉවරයි. අපි තව ටිකක් මෙහාට කරලා අකුරු වලින් පිටපැත්තෙත් මේ විදිහට එකක් තියා ගන්නවා. ඊට පස්සේ ඕකේ කරගන්නවා. ඕකේ කරගෙන ආපහු මුලට ඇවිල්ලා ආපහු ලේයර් කියන එකට ගිහිල්ලා ඉෆෙක්ට් වලට ගිහිල්ලා අපිට ඕන මෙන්න මේ උඩින්ම තියෙන wow wrap 2.0 කියන ඒ ඉෆෙක්ට් එක ඒක ඔයාලගේ එතන නැත්තම් මෙන්න මේ get more කියන එකට ගිහිල්ලා එතනින් මේ ඔප්ෂන් වලින් ගිහිල්ලා බලන්න ඕ මේ තියෙන්නේ මේක මම දැනට ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ ඒ නිසා මම ඒක සිලෙක්ට් කරගෙන ඒක ඇප්ලයි කරගන්නවා ඒ විදිහට ඒකත් අර විදිහටම ෂේප් වලට ගිහිල්ලා අරක කොටු සලකුණ තියෙනවනම් ෆෙදර් එක විතර 50ට දාගෙන ඒක කරගන්න ඊට පස්සේ ක්ලික් කරලා අර විදිහටම තමයි අර ස්ටෙප් ටිකම තමයි මේ විදිහට මේවා කරගෙන ගානකට තියාගෙන අකුරු වලට එහා පැත්තෙන් මේක තියාගන්න මේ විදිහට තියාගෙන අපා මුලට අරගෙන යතුර ක්ලික් කරලා ආපහු අර ටිකෙම තමයි අකුරෙන් අකුර අපි මේක ගෙනියනවා මේ විදිහට. හරි ලේසි මේ වැඩේ කරන්න. ඔයාලා කියලා දුන්න ඒ ස්ටෙප් අනුව කරගන්න. හරි ඊට පස්සේ මේ විදිහට හරි ලකුණු දාගන්න. හරි ලකුණු දාගෙන ආපහු මේක මුලට අරන් ඇවිල්ලා ආපහු ලේයර් කියන එකට ගිහිල්ලා මීඩියා එකට ගිහිල්ලා මම ඒ ඩවුන්ලෝඩ් කරගන්න කියපු ටික ඩවුන්ලෝඩ් කරගන්න ඊට පස්සේ ඒකට යන්න ඊට පස්සේ අපි මෙන්න මේක මේ විදිහට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට ලොකු කරගන්න. ලොකු කරගෙන පහළට ගිහිල්ලා බ්ලෙන්ඩින් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඒක ස්ක්‍රීන් කියන එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ හරි ලකුණු දාගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ගිහිල්ලා බලන්න ඒ ඔයාලට පේනවා ඒ ගෝල්ඩ් පාටින් දිලිසෙන එක අකුරු වල ටිකක් පල්ලෙහිම වගේ ගිහිල්ලා තියෙන්නේ. අපි ඒක මේ විදිහට හදා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරලා මේ විදිහට ටිකක් උඩට කරනවා. හරි දැන් හරි කියලා හිතනවා. ඊට පස්සේ ඕකේ කරගන්නවා. ඕකේ කරගෙන මේ විදිහට ගිහිල්ලා ඒ දිලිසෙන ගතිය ඉවරුණන් පස්සේ අපි ටයිප් කරගත්තු දේ පේනවා අපිට. ඒකෙන් තප්පර කීපයක් මෙහාට වෙලා ආපහු ලේයර් ගිහිල්ලා මීඩියා ගිහිල්ලා අපේ අනිත් වීඩියෝ ක්ලිප් එක මේකට ඇඩ් කරගන්නවා මේ විදිහට. ඒකත් අර විදිහටම තමයි මේ විදිහට ගන්න ලොකු කරගෙන බ්ලෙන්ඩින් ගිහිල්ලා ස්ක්‍රීන් කියන එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඕකේ කරගන්න. ඊට පස්සේ මේ විදිහට ගිහිල්ලා බලන්න අකුරු වලට පහළින්ද අකුරුත් එක්කම තියෙනවද වගේ දේවල් ඒ විදිහට ඒක ගානට මෙහෙම කර හදා ගන්න පුළුවන්. හදාගෙන ඕකේ කරගන්න. ඔයාලට පුළුවන් අපි හදාගත්තු ඉන්ට්‍රෝ එක මේ විදිහට ප්ලේ කරලා බලන්න. ඒක ලස්සනට වැඩේ වෙලා තියෙනවා. එහෙමනම් හැමදෙනෙක්ටම මතක් කරනවා ඔයාලා තාමත් තමයි බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා එකතු වෙන්න කියලා. එහෙමනම් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා නිමා කරනවා.
තවත් තමයි බ්‍රෝ YouTube වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.